ඉතින් සුපදසක් පිළිගන හොඳම විබෙක් YouTube channel එකට. ඉතින් ඔන්න මම දැන් හදින ඔයගොල්ලන්ට ෆිල්ම් ටියුටෝරියල් එක. ඉතින් ඔයාලා දැක ඇති පරණ ෆිල්ම්ස් වල එහෙම watermark එකක් කියනවා නා කියලා. ඇනිමේෂන් watermark එකක්. ඉතින් අන්න ඒ වගේ ඇනිමේෂන් watermark එකක් කොහොමද අපි ෆිල්ම් වලින් හදාගන්නේ කියලා බලමු. මොකද මේ වගේ watermark එකක් වගේ වීඩියෝ එකට දැම්මොත් සාමාන්‍යයෙන් වගේ වීඩියෝ එකක් එනවා. ඔයාලා නැති වීඩියෝ එකක්. ඔයාව පේන්නේ නැති ස්ක්‍රීන් වීඩියෝ එකක් වගේ නම් ස්ක්‍රීන් රෙකෝඩර් එකක් වගේ දානවනම් මේ ක්‍රමේ දැම්මොත් watermark ගන්න පුළුවන්. ඔයාගේ වීඩියෝ එක තමයි මේ දාලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ watermark එකක් හදන්නේ කොහොමද කියලා අපි බලමු Filmora 11 එක පාවිච්චි කරලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් තාමත් මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පළතර subscribe button එක click කරලා bell icon එකට notification all කියලා දාන්න. ඒතර මම දාන්න එන්න මේ වගේ අලුත් tutorial videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුවම අපේ වීඩියෝ එකට මොකද දිසනයි. ඉතින් අපි බලමු ෆිල්ම්වල software එකෙන් කොහොමද ඔයගොල්ලෝ දැන් අතට ෆිල්ම් වල තියෙනවා තීනා කියලා watermark එකක්. ඉතින් ඒ වගේ watermark එකක් අපේ වීඩියෝස් වලට අපේ ලෝගෝ එක දාලා හදාගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඒකට ෆිල්ම්වල software එක ඕපන් කරගන්නවා. මම වීඩියෝ එකක් අරගෙන ඒක මම කට් කරලා මට ඕන විදිහට එඩිට් කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ඇඩ් කරගන්නේ watermark එක කියලා. අපිට ක්‍රම දෙකකට පුළුවන්. ඒ කියන්නේ text watermark එකක් වගේම වට පුළුවන් ඔයා හදපු watermark එක කියන Photoshop වලින් හරි කොහොම හරි හදපු image එකක් ඒ විදිහට animate කරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම බලමු text එකකින් කොහොමද අපි මේ watermark එක create කරගන්නේ කියලා. ඒකට මුලින්ම මම මේ විදිහට හදාගෙන අපි යනවා titles වලට. ටයිටල් වල ඔයා මෙතන සර්ච් කරගන්න ඩිෆෝල්ට් ටයිටල් කියලා. දැන් මම ඩිෆෝල්ට් ටයිටල් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඩිෆෝල්ට් ටයිටල් එක මේ විදිහට මම ඩ්‍රැග් කරගන්න අපේ දෙවෙනි කොටස ටයිම්ලයින් එකට. ඊට පස්සේ මේක අපේ තප්පර ගන්න වැඩි කරගන්න. ඉතින් මම මේක රයිට් ක්ලික් කරලා ඩියුරේෂන් කියන එක යනවා. ඩියුරේෂන් එක වැඩ පෙන්න මේ තියෙන තප්පර 5යි. මේක අපි තප්පර 20ක් කරගන්න ඕන. මොකද තප්පර 20ක් තමයි මේක ලේසිම ක්‍රමය. ඊට පස්සේ ඕකේ දෙන්න. එතකොට වෙන ඩිෆෝල්ට් ටයිටල් එක. ඊ පස්සේ වාට මෙත්තන ටයිටල් එක ක්ලික් කරලා ඔයාගේ channel එකේ නම ඔයා දාන දේ අනුව වගේ watermark එක හදාගන්න පුළුවන්. දැන් මම මෙතන දාගන්නවා vibexlk කියලා. ඊපස්සේ මම මෙතනින් scale එක හදා ගන්නවා. මේ ගානට ඊට පස්සේ position එක මම මේ විදිහට ගේනවා. ගෙනහල්ලා x එකයි y එකයි මේ විදිහට මම හදා ගන්නවා. හදාගෙන මම මුලින්ම කරන්න මෙන්න මෙතන තියෙන පොයින්ටර් එක අයිකන් එක මේ ක්ලික් කරලා zoom level එක 25ක් කියලා දාගන්න. දාගෙන වාට කැමති නම් මේක ඔයාගේ ටෙක්ස්ට් එක වෙනස් කරගන්න පුළුවන් ෆොන්ට් එක. ඔය කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන් ඔයාට ඕන විදිහට. ඉතින් මම මෙහෙම දීලා මේක ඕකේ දෙනවා. ඊට පස්සේ ඔයාට තියෙන මේක ඩබල් ක්ලික් කරලා ඇනිමේෂන් වලට යන්න. ඇනිමේෂන් වල තියෙන කස්ටමයිස් කියලා. කස්ටමයිස් එකේ ගිහිල්ලා ප්ලේ හෙඩ් එක මුලටම ගෙනියන්න ඕනේ. ගිහිල්ලා මෙතන කී ෆ්‍රේම් එක දෙන්න ඕනේ, ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන y axis එකේ පල්ලෙහාට ගෙනියන්න ඕනේ. අපේ මෙතනින් නොපෙනෙන ගානට වීඩියෝ එකේ නොපෙනෙන ගානට ගෙනියනවා. ගෙනිලා opacity එකත් ඔයා මෙතන දෙන්න 50ක් විතර. ඊළඟට අපි ප්ලේ හෙඩ් එක අන්තිමටම ගෙනියනවා. මේ ගානට විතර ගෙනහිල්ලා ආයි කී ෆ්‍රේම් එකක් දෙනවා. දීලා y axis එකේ මේ විදිහට අපි මේක උඩට ගෙනියන්න ඕන. ඒ කියන්නේ මෙතනින් උඩට වීඩියෝ එකෙන් උඩට ගෙනියන්න චුට්ටක් නොපෙනෙන ගානට විතරක් ගෙනිච්චාම ඇති මේ වගේ ගානට. ඊපස්සේ ඔයාලට මේ කී ෆ්‍රේම් එක චුට්ටක් මෙහෙට ඇද ගන්න පුළුවන්. ඊපස්සේ මේක ඔයාලට ඕකේ කරන්න තියෙන්නේ. ඕකේ කරලා ඔයාලට පුළුවන් ඕකේ කරලා ඊට පස්සේ ඔයාලට මේක ආයි මම zoom level එක fit කියලා දාගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ watermark එක. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේක
හදාගන්න. ඊට පස්සේ වාට පුළුවන් මේක කන්ට්‍රෝල් එකයි වීක බලා වාට ඕන තැනකින් මේ ලේර කනිවාරෙන්ම එතකොට වගේ වීඩියෝ ක්ලිප් එක ලොක් කරගන්න දෙවනි කලිප් එක සිලෙට් කරගෙන කන්ට්‍රෝල එක වීක බණ්ඩ පුළුවන් එක කොපි කරගත්තා පස්සේ වෙද්දාගත්තා. ඉතින් වාට මෙහෙම බැයිනම් ඒ කියන්න වාට මෙහ දුර වැඩිනම් වාට මේක ළඟ වැට ඕන්න මේ කලිප් එක චප ඊළඟ එකටත් ආයි ටක්ගාල විතරින් එන්න ඕන්න වට පේහෙට මේ අන්තිපුර ගෙන හිල්ලා මෙතන කන්ට්‍රෝල්වී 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 ඔබලා මේක පේස්ට් කරගන්න පුළුවන් ළඟ එතකොට වට වීඩියක මෙතින් දුර වෙනවත් එක්කම ආයි පටන් ගන්නවා වගේ ඇනිමේෂන් එක ගන්න. ඉතින් මේක මෙහම ඩිලික් කරගන්නවා. ඉතින් වාට මේක පුළුවන් සේව් කරගන්න මොකද දෙවා හැම තිස්සම වීඩියක ඩිට් කරනකොට මෙහම හදදින්න අදයක් වෙන. එතවට පුළුවන් එක ප්‍රීසෙට් ඇකද සේව් කරගන්න පට පුළ රයිට් කලික් කරලා මෙතන් තියෙනවා ඇඩ්වාන්ස් එඩිට් කිය ඇඩ්වාන්ස් එඩිට්ට යන්න ඩස් එඩිට් එක වෙන්නේ කස්ටමයිස් කියන එක කස්ටමයිස් එකවා සේවස් කස්ටම් කියලා දෙන්න මොද මේක දැන් තෝඩාගේ ඇඩ්බෙලා තියෙන්නේ හැම දේම ෆෙක්් එක සේව් ඇස් කස්ටම් දීල මෙතින් වා දෙන්න ප්‍රීසෙට් කර නම මම දෙන මෙට ටෙක්ස්ට් ලෝගෝ කියලා පෝට මාක් කියලා ඕකේ දෙන්න දීල මෙතනත් ඕකේ කරන්න. ඊට පස්ස ඔයාට හදිස්සේවත් ඊළඟට ඕන ලාවට පට පුළුවන් මෙතනින් ටයිටල් සල්ට කියලා ටයිටල් සල් තින කස්ටම් කස්ටම් මෙතින ටෙක්ස්ට ලෝග ෝට මාර්කලට මේ ඩ්‍රගන් රොප් කරගන්න ඇති එතට පේනවා මේක අපිට ක්‍රියට් කරකින් දෙන්න මේකෙම කස්ටමයක් විදිට සේව් වෙනවා දි මේජරට ලේසින් ටෙක්ස්ට ලෝගෝ ෝටමාක ඇනිමේට් ලෝගෝ ෝටමාකයක් හදාගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද අපේ ලෝගෝ එකක් මේ විදිට ඇනිමේට් කරගන්න කියලා මං ආයමේදික පීට් කරගන්න ඊල්ළඟට මයි මීඩිය ටැබ්බට මීඩිය ටැබ් එක ම මගේ ලෝගෝ එක මෙතැට ඉම්පෝට් කරගන්නවා වැස ම මේජට ලෝග ඉම්පෝට් කරගෙන එකත් මේ ටයිම්ල ඩ්‍රගන් රොප් කරගන්නවා ඊට පස්ස තියන්නේ කලින් වගේම අපට රයිට් කලික් කරලා ඩියවරේෂන් එක 20ක් කියලා දාගන්ඩ තප්පර විස්සත්තවා මෙතල මේ තියෙන් ඊ පස්සේ මේකේ කේල්ල අපිට හදාගන්න පුළුව එක ඩබ කලික් කරලා බේසික එක ට්‍රන්ස්ෆෝර්මෝල්ට ගිහිල්ලවට ස්කේල් එක හදාගන්න පුළුවන් මේ වගේ දීලා පොයිෂන් එක මේ විදිර ගන්න මෙහාට පස්සේ වයියකිත් ම පල්ලෙ හටම කරලා කලින් වගේම පල්ලෙ හටම ගන්න එ අපේ ස්ක්‍රීන නොපෙන ගන්නටම ගන්න අරගෙන යනවා ඇනිමේෂන් ඇනිමේෂන් එක කස්ටමෝල්ට හිල්ලා කීෆ්‍රේම එක කැට් කරගන්න මෙතන උපසිතික 50 කියලත් දෙනවා ඉපස පලේහෙඩ් එක අන්තිමට චුට්ටක් ගෙන නැත චුට්ටක් කලින් නවත්තලා ඒෆ්‍රේම එක කැට් කරලා වයි එක දිග අපයයි උඩටක් ගෙනියනවා ඊපස්සේ ඕකේ දෙනවා ඕකේ දීලවට පුළම එක ප්ලේ කරලා බලන්ද මේ විදිහට වාට මේකත් ඇනිමේට් කරගන්න පුළුවන් ඊපස්වට පුළ මේ කන්ට්‍රෝල් පෙස් කරලා කොපි කරගෙන ප්‍රේහෙඩ් එක මේ කලිප් එක ඉවරන තැන්ට ගෙනිය ගෙනහිල්ල මෙතන කන්ට්‍රෝල්වී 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 ඒ වගේ වාට පේස්ට් කරලා මේක එක්ටන්් කරගන්න පුළුවන් ඉතිං වාට ඉමේජ් ලෝග එක සේවකර ගැනීමේ හැකියාවක් ගන්න නැහැ වාට එක මැනෝල් කරගන්න ගැන වීඩිය ඩිට් කරන ලාවට වගේ ලෝග එක විදිට ෝටමක හදාගෙන එක කන්ට්‍රෝල් සියෝබලා කොපි කරගෙන වීඩියෝ තියන් තරන් දුරට වට කන්ට්‍රෝල් වී පෙස් කර පේස්ට් කර යන්න පුළුව හැබයිවට ටෙක්ස්ට් ලෝග එක හැදුවට ඒකට සේව් කර ගන්න පුළුවන් ටයිටල්ස් එක කස්ටම් එක ටයිටල් එකක් විදිහටම එකයි වට තියෙන ලොකුම ඇඩ්වන්ටේජ් එක ටෙක්ස්ට් ලෝග හැදුව වගේ පජ ලෝගක් වගේ හැදුවත් වාට එක මැනෝලි කරගන්න වෙනවා වීඩියකොත් තියෙන තරන් දුරට ඇබි එකක් හදාගන්න නිසාවට එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ එමක දීළඟට වට එක ඩුබ්ලිකේට් කර යන්න පුළුවන් නිසා ඉතින් වට පුළ මෙන්න මේ වගේ ලේසියෙන්ම මේ වීඩිය එක ක්‍රියේට් කරගන්න ඉතින් වට පුළ මේ වගේ ෝටමක් දාලා ඔගොල්ලඟ වීඩියෝස් YouTube හරි ෆස්බුක් හරි ඉස්ට්‍රගෑම් හරි අප්ලෝඩ් කරන්න ඉතින් මේ ක්‍රමින් ඔයාගේ වීඩියස් ඔයාගේ මිට දැනගන්නත් පුළුවන් මොද ෝටමාකයක් නිසා
අනික එකතරඟ තින මොටමාගන්න ඇනිමේට් කර නිසායක සාමාන්‍යෙන් ලොක පොසෙස දන්නක මකනවා ඉති නෙට් ලොක පොසෙස එකක් දරන්න කවුරුත් ඒහිතුවාට පුළුවන් මේ වගේ දාලා ඔයාලගේ වීඩියෝස් පබ්ලිෂ් කරන්න ඕන තැනක දී මහිතන මේ විඩික වැඩගත් පෙන්ඩ ඇති කියලා ඉතින් වැදගත් තුනාන මියඩික ෂයා කරන්න ඇගුලයිකට කමෙන්ට කරන්න ඒවගේ තවත් මේගේ වීඩියෝ ඉස්සට බලන්නත් ඕන්න අනිවර මේ චනලක සබස්කයිප් කරතියන පල්ල සබස්කයි බන්න එක කලික් කරලා බෙල්ලන නොටේෂන් ඔල් කියල්දාගන්න එතකොට අලුත්ම අලුත් වීඩියෝස් ගාවටම ගන්න ගන්න පුළුවන් වෙනවා එන ඉල විඩි හමනක වට සුබ දවසක් මලෝදිසනයි